Welcome to English with Lahiru YouTube channel. In this video, you are going to learn a grammar lesson. ඉතින් හැමෝම ආදරයෙන් පිළිගන්නවා English with Lahiru YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් ඔයාලා ඉගෙන ගන්න යන්නේ sometimes, sometime, sometime. මෙන්න මේ වචන තුන කොහොමද භාෂාවේ යෙදෙන්නේ? ඇත්තටම ඒවා වචන තුනක්. ඇත්තටම මේ ඔයාලට ස්ක්‍රීන් එකේ පේන්නේ වචන තුනක්. එක වචනයක් නෙමෙයි සහ තේරුම් තුනක් අවස්ථා තුනකදී තමයි මේවා භාවිත කරන්නේ. ඉතින් මේ වගේ වෙනස්කම් මොනවද? මේවා ඉංග්‍රීසි භාෂාවේ භාවිත කරන්නේ කොහොමද? ආන්නේ කියන දේවල් තමයි දවස් ඉගෙන ගන්න යන්නේ. ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ sometimes කියන වචනේ. one word එක වචනයක් තනි වචනයක් s එකක් තියෙනවානේ. ඒකේ s එකක් තියෙනවා. adverb එකක්. මේක ක්‍රියා විශේෂණ පදයක්. ඉතින් adverbs ගැන දන්න කට්ටිය දන්නවා adverbs කියන්නේ මොනවද කියලා. ඒක ගැන අපි වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්නම්. දැනට මතක තියාගන්න ක්‍රියාපදයක් විශේෂණ කරන වචන sometimes. ඒ වගේම sometime without the s. s අකුර නැතුව ඒකත් භාවිත වෙනවා භාෂාවේ. එහෙමත් අපි පාවිච්චි කරනවා. ඒකත් adverb එකක් තමයි. ඊළඟට sometime two words නේ වචන දෙකක් තියෙනවා. ඉතින් ඒක phrase එකක්. ඉතින් මේකත් භාෂාවේ භාවිත වෙනවා. හැබැයි මේ තුනම භාවිත වෙන්නේ විවිධ තැන්වල විවිධ තේරුම් එක්ක. ඉතින් ඒක කොහොමද කියලා අපි ඉගෙන ගමු. මුලින්ම අපි බලමු sometimes කියන වචනේ. with the s අවසානයේ s අකුරත් එක්ක එන sometimes කොහොමද භාෂාවේ භාවිත කරන්නේ කියලා. ඉතින් සමහරව හිතන් ඉන්නවා sometimes කියන වචනේ තේරුම සමහර විට කියන අදහස කියලා. මුලින්ම කියලා ඉන්න ඕනේ sometimes කියන වචනේ තේරුම සමහර විට කියන අදහස නෙමෙයි. සමහර විට කියලා කියන අපිට පුළුවන් perhaps එහෙම නැත්නම් maybe කියලා කියන්නේ. ඉතින් sometimes කියලා කියන්නේ තනි වචනයක්. s අකුරක් එක්ක තියෙන තනි වචනයක්. Sometimes means it happens on certain occasions but not always. Sometimes කියලා කියන්නේ මේ සමහර වෙලාවට. Sometimes කියලා කියන්නේ සමහර වෙලාවට. ඇතැම් විට. එහෙම නැත්නම් සමහර වෙලාවට කියන අදහස තමයි මේකේ තියෙන්නේ. හොඳට මතක තියාගන්න සමහර වෙලාවට කියන අදහස ගන්නෙ sometimes. S අකුරක් එන්න ඕනේ අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා ඒක. Sometimes I drive to school and at other times I take the bus. සමහර වෙලාවට මම ස්කෝලේට ඒ කියන්නේ පදවගෙන යනවා මොකක් හරි drive to school කියලා කියන්නේ කො මං කාර් එකේ යනවා නැත්නම් මොකක් හරි වාහනයක යනවා කියන අදහස තියෙනවා I drive to school කියන එකේ. සමහරලාට මං වාහනේ යනවා ස්කූල් එකට අනිත් ටයිම් වලදී මම බස් එකේ තමයි යන්නේ. I take the bus. මෙතනදී බස් එක ගන්නවා කියන අදහස නෙමෙයි බස් එකේ යනවා කියන අදහස තමයි මේකේ තියෙන්නේ. Sometimes I drive to school at another times I take the bus. මෙහෙම පේන්න තියෙන ඔයාලට ස්ක්‍රීන් එකේ sometimes is typically used with the simple present and simple past. It can be placed immediately before the main verb or before the subject. Sometimes කියන වචනේ ඔයාලට subject මුලින් යොදන්නත් පුළුවන් subject පස්සේ දාන්නත් පුළුවන්. බලන්න subject මුලින් යෙදුවොත් ඔයාලට කියන්න පුළුවන් sometimes I drive to school. Sometimes I drive to school. ඒ වගේම ඔයාලට subject පස්සේ තියන්නත් පුළුවන්. I sometimes drive to school. මම සමහර වෙලාවට ස්කෝලේට වාහනෙන් යන්නේ කියන අදහසනේ මේකේ තියෙන්නේ. drive කියන්නේ පදවනවා කියන අදහසනේ. It can also be used at the end of the phrase. Sometimes භාවිත කරන්න පුළුවන් වාක්‍යයක අගටත්. බලන්න I drive to school sometimes. එතකොට දැන් I play cricket ගන්නකෝ. Sometimes I play cricket. I sometimes play cricket. I play cricket sometimes. මේ විදිහට මුල මැද අග කියන තැන් තුනටම අපිට sometimes භාවිත කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඉතින් අපි උදාහරණ දෙකකට යමු බලන්න. පළවෙනි උදාහරණය තියෙනවා sometimes I feel like going for a long drive. සමහර වෙලාවට මට හිතෙනවා වාහනයක දිග ගමනක් යන්න. ඒ වගේ අදහසක් තමයි මේකේ තියෙන්නේ. Sometimes I feel like going for a long drive. I like to drink tea instead of coffee sometimes. I like to drink tea instead of coffee sometimes. ඒ කියන්නේ මම කැමති තේ බොන්න, ටී බොන්න instead of coffee වෙනුවට. coffee වෙනුවට කියන අදහස තමයි මේ instead of වල තියෙන්නේ. instead of something කියන්නේ යමක් වෙනුවට. එතකොට instead of coffee කියන්නේ coffee වෙනුවට. ඉතින් මම කැමති coffee වෙනුවට සමහර වෙලාවට තේ බොන්න. එතකොට තියෙනවා වාක්‍යය I like to drink tea instead of coffee sometimes. මෙතනදී sometimes කියන වචනේ අන්තිමට ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට Nimal goes to Colombo sometimes. Nimal goes to Colombo sometimes. නිමල් සමහර වෙලාවට කොළඹ යනවා.
ඉතින් නිමල් sometimes goes to Colombo කියන්නත් පුළුවන්. Sometimes නිමල් goes to Colombo කියන්නත් පුළුවන්. ඒ වගේම මෙතන වාක්‍යය තියෙන විදිහට නිමල් goes to Colombo sometimes. ඊළඟට he sometimes acts like a child. He sometimes acts like a child. එයා සමහර වෙලාවට රඟපාන්නේ පොඩි එකෙක් වගේ. එයා සමහර වෙලාවට රඟපාන්නේ හැසිරෙන්නේ පොඩි එකෙක් වගේ. He sometimes acts as a child. ඊළඟට අපි ඉගෙන ගන්න යන්නේ sometime කියන වචනේ මෙතනදී s අකුරක් භාවිත වෙන්නේ නැහැ. sometimes එහෙම නෙමෙයි sometime. ඉතින් මේක භාවිත කරන්නේ ඇයි? Sometime is also an adverb, but it means at an unspecified time in the future or in the past. ඒ කියන්නේ යම්කිසි නිශ්චිත වෙලාවක් ගැන කතා කිරීමක් නෙමෙයි මෙතනදී වෙන්නේ. වෙලාවක දැන් අපි කියන්නේ වෙලාවක මෙහෙ එන්නකෝ, වෙලාවක මේ පැත්තේ ඇවිල්ලා යන්න එන්නකෝ, යම් වෙලාවක අපි වෙලාවක හම්බ වෙමුකෝ. ආන් ඒ වගේ කියද්දී අපි sometime කියන වචනේ අපිට භාවිත කරන්න පුළුවන්. මෙතන තියෙන උදාහරණයක් I'll call you sometime this afternoon. අද දවාලේ වෙලාවක මම ඔයාලට කෝල් කරන්න. යම්කිසි වෙලාවක දවාලේ යම්කිසි වෙලාවක. එහෙම නැතුව I will call you sometime කියලා කියන්නත් පුළුවන්. I'll call you sometime. මම වෙලාවක ඔයාලට කෝල් එකක් දෙන්නම්. යම් වෙලාවක යම් මොහොතක කියන අදහස මේකේ තියෙනවා. යම් වෙලාවක කියන අදහස තියෙනවා. sometime කියන වචනේ. හරි අපි ටිකක් උදාහරණයක් එහෙකට ගිහිල්ලා බලමු. පළවෙනි එක ඔයාලට පේන්න තියෙනවා. We should go out for coffee sometime. අපි වෙලාවක කොෆි එකකට එළියට යන්න ඕනේ. එළියට යා යුතුයි කියන අදහස මේකේ තියෙනවා. He'd like to talk to you sometime. එයා කැමති ඔයාට වෙලාවක කතා කරන්න. Give me a call sometime and we'll have coffee. මට වෙලාවක කෝල් එකක් දෙන්න. අපිට කොෆි එකක් ගන්න පුළුවන් එතකොට. She quit her job sometime last year. ගිය අවුරුද්දේ කාලෙක එයාගේ ජොබ් එක අතහැරියා. අතහැරලා දාලා ගියා. යම් වෙලාවක යම් කාලෙක කියන අදහස තමයි මෙතන sometime වල පැහැදිලි වෙන්නේ. ඊළඟට අපි තුන්වෙනි වචනට යන් sometime two words වචන දෙකක් තියෙනවානේ. This means a period of time. මේකේ අදහස යම් කිසි කාලවකවානුවක් period of time එකක්. යම් කෙටි හෝ දිගු වෙලාවක්. එක්ක කාලය බොහොම කෙටි වෙන්නත් පුළුවන්, කාලය ගොඩක් දික් වෙන්නත් පුළුවන්. කාලය විනාඩි 2ක් වෙන්නත් පුළුවන්, පැයක් වෙන්නත් පුළුවන්. අන්න ඒ වගේ කෙටි වෙන්නත් පුළුවන්. යම් වෙලාවක්, ටික වෙලාවක් කියන අදහස තමයි මේකේ තියෙන්නේ. උදාහරණයක් තියෙනවා I have some time to help you before I go to work. මම වැඩට යන්න කලින් මට ටිකක් වෙලාව තියෙනවා ඔයාට උදව් කරන්න. මම වැඩට යන්න කලින් මට ටිකක් වෙලාව තියෙනවා ඔයාට උදව් කරන්න. I have some time to help you before I go to work. ඊළඟට හොඳට මතක තියාගන්න බලන්න මේ ස්ක්‍රීන් එක දිහා. We don't say how long the period of time is. It might be an hour, a couple of weeks or a year. Sometime can be used in the past, present or future. Sometime කියන වචනේ අතීතයේ වර්තමානයේ අනාගතයේ ඕනම කියන කාලයක භාවිත කරන්න පුළුවන්. ඒ වගේම අපිට හරියටම කියන්න බෑ කොච්චර කාලයක්ද කියලා. මොකද පැයක් වෙන්නත් පුළුවන්, සති ගණනක් වෙන්නත් පුළුවන්, අවුරුද්දක් වෙන්නත් පුළුවන්. මේ උදාහරණ ටික දිහා බලන්නකෝ. It will take some time to finish the project today. ටිකක් වෙලාව ගත වේවි ප්‍රොජෙක්ට් එක ඉවර කරන්න අද. එතකොට it will take some time කිව්වහම විනාඩි 5ක් වෙන්නත් පුළුවන්, 10ක් වෙන්නත් පුළුවන්, පැයක් වෙන්නත් පුළුවන්. ටිකක් වෙලාව යයි. අපි කියනවා ටිකක් වෙලාව යයි ප්‍රොජෙක්ට් එක අද ඉවර කරන්න. ව්‍යාපෘතිය අද ඉවර කරන්න. ඊළඟ එක every evening I spend some time relaxing in the bath. මෙතනදී හොඳට මතක තියාගන්න sometimes එහෙම භාවිත කරන්න එපා. sometime ඒ සකරක් එහෙම නැහැ පලාතකවත්. Every evening I spend some time relaxing in the bath. හැම හවසකම මම යම් වෙලාවක් ගත කරනවා නාන ගමන් රිලැක්ස් වෙන්න. එහෙම නැත්නම් නාන අතර ස්නානය තුළ රිලැක්ස් වෙන්න. We need some time to learn these grammar rules. අපිට ටිකක් කාලය ඕන වෙනවා මේ grammar rules ඉගෙන ගන්න නේද? එතකොට we need some time. යම් වෙලාවක් ඕන, යම් කිසි වෙලාවක්. අර some people වගේ එකක් තමයි මෙතන තියෙන්නේ. sometime යම් වෙලාවක් අවශ්‍යයි. Can you give me some time to prepare the speech? ඔයාට පුළුවන් ද මට ටික වෙලාවක් දෙන්න ස්පීච් එක ප්‍රිපෙයාර් කරගන්න, පිළිසකර කරගන්න, සකස් කරගන්න මට චූටි වෙලාවක් දෙන්න පුළුවන්ද? මට ටික වෙලාවක් දෙන්න පුළුවන්ද? ඔය ටික වෙලාව විනාඩි 5 වෙන්නත් පුළුවන්, 10 වෙන්නත් පුළුවන්. අපි හරියට දන්නේ නැහැ ටයිම් එක කොච්චරද කියලා. ඉතින් ඔයාලට පැහැදිලිව දැන් තේරෙනවා sometimes කියලා කියන්නේ සමහර වෙලාවට frequency එකක් ඒක. සමහර වෙලාවට. ඒ සකුර නැතුව sometime ආවොත් ඒකේ තේරුම යම් කාලෙක
වෙලාවක කියන අදහස. වෙලාවක මෙහි එන්නකෝ. වෙලාවක අපි එන්නම්කෝ ඔය පැත්තේ. ආන් ඒ වගේ වෙලාවක කියන අදහස යම් කොයියම් හෝ වෙලාවක කියන අදහස තමයි sometime කියලා තියෙන්නේ. We'll come to your house sometime. ආන් විතර කතා කරන්න පුළුවන් sometime කියන වචන තේරුම වෙලාවක කියන අදහස. ඊළඟට තුන්වෙනි එක sometime වචන දෙකක් වුණාට පස්සේ ඒකේ තේරුම යම් කිසි කෙටි වෙලාවක් හෝ දිගු වෙලාවක් කාලය කොච්චරද කියලා දන්නේ. Can you give me some time to check this? ඔයාලට පුළුවන් මට ටික වෙලාවක් දෙන්න මේක check කරන්න. Can you give me some time to check this? ඒ වගේ ටික වෙලාවක් යම් වෙලාවක් කියන අදහස ඒක දිගු වෙන්නත් පුළුවන්, කෙටි වෙන්නත් පුළුවන්, කාලය පොඩි වෙන්නත් පුළුවන්, දිගු වෙන්නත් පුළුවන් යම් වෙලාවක් කියන අදහස් තමයි අන්තිමට sometime කියලා කියන්නේ. ඉතින් එහෙමනම් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැම්ම subscribe කරන්න. ඔයා මේ channel එකට අලුත් නම් ඒ වගේම වීඩියෝ එකට like එකක්, comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඔයාලගේ comment එක, ඔයාලගේ like එක මාව ගොඩක් ධෛර්යමත් කරනවා තවත් වීඩියෝ එකක් අරගෙන එන්න.